प्रार्थने दिनाटम आंडव मुदर बायला सहलोल उन्हें वार्ता आंड को बायला समाज माध्य जाले किनको अदहत प्रकाश कर अदहस प्रकाश कर भूगले अतर गण अपराध परीक्षण डिपार्टमेंट कैन तत्व आंडो बायला रंग अजेट दवस इन दवस महाजन विरोध तावे अप्रसन्नता दडवीम पावती नौ मे दडवीन अप्रसाद सह विरोधता वलक्वागनीम सन्ध आंडोगिनीन क्रियापदा मे तमय समाज माध्य अदहस प्रकाश कर उदव्य मर्दने किम सन्ध ओम अपराध परीक्षण डिपार्टमेंट गिनीने का अतरंगूट गणीम मिनिशो सावादी तुरतु कथाकला अतरंगूट गंड अपराध नुधान संग्रह अणु हकिया अपराध नंद विधान संग्रह हेटतुन वगंति अड़ते कीलिए वरंतु नमेतु अतरंगूट गणीमट हकी संजय वर्दी मे तुरतु कथाकने संबंध अतरंगूट गणीमट मे अपराध नुधान संग्रह वरंतु नमेतु कड़क बलैदी मेघ संजय वर्दीट अर्थकथने निशा हेमती दिताई वरंत अन्मत मे पुद्गल तरंगूट गाड़ी मिनिश कुछ मुद्गले दपन अदहस्सुल तव तन तेरे वैराख्यत समाज जनता पुटस्तर वैराख्यत विधि प्रकाश रोण अतरंगूट गणी मे बल तलती नमु मे तर अति सिद्धि संबंध तमन स्वागन तमंट लभन तुर कथा गिरी अतरंगूट गणी मट वरद कथने यमन पोलिस आरंभ नीति प्रतिपादन अभिभव उद्गल अतरंगूट गण अतरंगूट गणी वगकीम पोलिस महत्व पीट पेट पोलिस महत्व आंड कीन पल हरदे उंगे आरक्षा गणी मट हेवल आंड व्यवस्था अदास प्रकाश गिरी मे ऐसे पीजार ऐति आरक्षा किरीम आंड बगकीम विनोकमा युतक मट वड विशेषम आंड बगकीम विनो मे आरक्षा कर दिनेम नुकर आंड दिगिन दिगटम अदहस्तर बुद्धल अतरंगूड गंडाई मरदने कराई बंधनागारगत करनावर गण आंड किरही जनाधिपति वरि महाजनतागति न अप्रसाद सह पिलकुल इवागेम खोपय एंड दड़वेनो मे तत्वल इदिरी जनता पिलगे सुनो आंडोट मे मर्दने बेरेट पत्व इंद आंड तपीनो एवनी तत्व जनता पत्करण मे वसंगत तत्वीन विलावे जनता एवनी तत्व पत्करो इक पत्थी वसंगते पालने गंड बेरवेनो अणिपत जनता पालने गंड बेरवेनो एना सिविल नीति कड़गर तन तक जनता गमन करती अभी आंड अनुतुनो ओब कटे नीति रणु कटक व्यवस्था रणु कटक व्यवस्था महजन ऐतिहासिक उल्लंघने कड़कट ओब कटे नुकर मे मर्दने तुर पालने गिनी कारण अभी जनाधिपत आंडूड श्रीपत् इवागेम दिदास पहलवे रणिल विक्रम सिंह आंड विलावे अभी तुरतुर तेनगनी मे ऐति आरक्षा कर दिन कटक ये सन्दर्भ पार्लमेंट अलते नीति अनपण अभी पार्लमेंट तुर तुरगनी मे पणत गिना ये ऐतिहासिक आरक्षक विनिध भाव आरक्षक मिनसुण तर विवेचने अद विपक्ष इन उदविय यदा अद आंडे इन उदविय यदा विपक्ष इंदगर इतमत रसकर तलु मरमी अभी आंड इन अभी मे तुर तुरगनी मे ऐति पावचल पहार पीट पहार अभी मेकट सवंधुना एमकुना अभी कल बलून इक पुग्गले कभी अतर गे बंधनागार गर अपराध परीक्षण डिपार्टमेंट कम दंगे तुर तुर दिए शीलाचार समाज तिबीद वेदगा गुणांग अशीलाचार समाज एकाधिपति समाज तमाय तुर तुर दिनगेमी मर्दने यदा तल मर मर रसमी तुर तुर दिए पावित गर्वीन अभी आंडी नोट अपट पहार दिन को अभी हितिया वगे युवश्री मतव विनय गारोव इन अभी आंडोट की मेके मरदने ओबामा वेण अद अभी आसन संविधायक महाचार्य चंदीमा
විජේ ගුණවර්ධන මහත්මිය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවලා තියෙනවා. ඇය රිසර්ච් කෙනෙක්. ඒකෙන් නැත්නම් ඇය පරිශීලකවරිය. ඇය තොරතුරු සොයන්නේ. ඇය බොහොම පැහැදිලිව ඇගේ මාධ්‍ය සාකච්ඡාවේදී කියනවා මම රිසර්චර්. එහෙම නැත්නම් මම තොරතුරු සොයන කෙනෙක්. මට ලැබෙන තොරතුරු මම කතා කරන්නේ. ඇය කතා කරන රට වෙන්නේ. ඇයි මහජන නියෝජිතවරියක් වීම සඳහා තමයි එක කොට්ටාසයක් නියෝජනය කරන්නේ. මහජනයාගෙන් ලැබෙන තොරතුරු ඇය කතා කරන්නට උනන. ඇය ආණ්ඩුවට දැනුම් දෙන්නට උනන. ඒ වගේම ඇය සමාජයට ඒක දැනුවත් කරන්නට උනන. ඒකර ඒ දැනුවත් කිරීම සම්බන්ධව නැව සම්බන්ධව නැවේ ගින්න සම්බන්ධව කතා කරපු කාරණායි කළා සන්දිවා ගුණාර විජේ ගුණාරදන මැතිණියව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවනවා. මොන තරම් නිර්ලජ්ජිත වැඩක්ද? තොරතුරු ගන්නවා නම් තොරතුරු දෙක දෙන්න කියලා ඉවරලා තවත් තොරතුරු දෙනවා අරගෙන ඒ තොරතුරු ඔස්සේ විමර්ශනය කරලා ඉවරු. මේ සිදුවීම් බලපා ගැනීමටත් යම් වගකීමක් ඉන්නවා නම් ඔවුන් සම්බන්ධ කටයුතු කිරීමත් සදාචාර සම්පන්න නීතිගරුක ආණ්ඩුවක නීතිගරුක සමාජයක කාර්යභාරය ඒකයි කියන එක අපි ආණ්ඩුවට මතක් කරනවා. මර්ධනය තුලින් ඔබට වැඩි කල් යන්නට හම්බෙන්නේ නැහැ. මේ මර්ධනය අභිභාගන ජනතාව ඉදිරියටයි පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ට අපි කියනවා. අද නියෝජනය කර ප්‍රසෝට අපි කියනවා මේ පිළිබඳව පාර්ලිමේන්තුවේ ඉන්න ඔබ ඒ වගේම දේශපාලන පක්ෂත් රටේ ජනතාවත් මේ මර්ධනයට එරෙහිව කටයුතු කිරීමට අවශ්‍ය යුගය එළඹිලා තියෙන්නේ. ඒ සඳහා පාර්ලිමේන්තුවෙන් මේක පටන් ගන්න කියන කාරණේ අප පාර්ලිමේන්තු නියෝජනය කරන හැම කෙනෙකුටම අවධාරණය කරලා කියනවා. බොහොම ස්තුතියි. අද එක්සත් ජාතික පක්ෂයේ ආසන සංවිධායකවරියක් මහජන නියෝජිතවරියක් වීමට කටයුතු කරන මහාචාර්ය චන්දිමා විජේ ගුණවර්ධන මැතිණිය නැවේ ගින්න සම්බන්ධව ඇය රිසර්ච් කෙනෙක් එහෙම නැත්නම් පරිශීලකවරයෙක් විදිහට දැනගත තොරතුරු කතා කිරීමේ සම්බන්ධයෙන් උරණ වෙච්ච ආණ්ඩුව ඇයවාද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවන්න කටයුතු කරලා තියෙනවා. ඇය තොරතුරු දැනගත්තා නම් රිසර්චවරයෙක් විදිහට ඒ රට ගැන කැක්කුමක් ආදරයක් ඇතුව තමයි ඔවුන් තොරතුරු රැස් කරන්නේ තොරතුරු හොයන්නේ. එවැනි තැනැත්තියන්ව අතරංගුඩු ගැනීමටවත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ගෙනල්ලා ඉවරලා බියවැදීම සිදු කරන්නට මේ කරන්න ඕන. ඒ උදවියගේ ප්‍රයෝජනය රට වෙනුවෙන් ලබා ගැනීම ආණ්ඩුව සිදු කර යුතු වෙනයි. නමුත් එසේ නොකර මේ අන්දමට මර්ධනය කරන්නට බිය කරන කටයුතු කිරීම පිළිබඳව අපි අප්‍රසාදය ආණ්ඩුවට ප්‍රකාශ කරනවා. එක්සත් ජාතික පක්ෂයෙන් අයින් වෙලා සමගි ජලම් බලවේගයට ගිය පළාත් පාලන මන්ත්‍රීවරු ගොනු කළ තිබ්බ මේ නඩුවේ නිෂ්ප්‍රභා වුණා. දැන් එයාලගේ මන්ත්‍රී දුර හොස් වෙනවද? ඉදිරියට මොනවද එයාලට කරන්නේ? සජිත් ප්‍රේමදාස මහමැතිවරණයේ අවස්ථාවේදී එක්සත් ජාතික පක්ෂයෙන් නියෝජනය කරපු පළාත් පාලන මන්ත්‍රීවරු ඇතුළු උදවියට කිව්වේ ඔහුට කෘත්‍ය අධිකාරී මණ්ඩලය වෙනත් පක්ෂයක් හදන්න බලසල දීලා තියෙනවා කියලා, අයිති දීලා තියෙනවා කියලා. අපි ඔහුට ලබා දුන්නේ සම්දානයක නායකත්වය අරගෙන සම්දානයක් නිර්මාණය කිරීමට. සම්දානයත් පක්ෂයක් තියෙන දෙක පිළිබඳව අවබෝධයක් නැති මිනිහෙක් විදිහට සජිත් ප්‍රේමදාස ඒ කෘත්‍ය අධිකාරී මණ්ඩල වාර්තාව අරගෙන ගිහිල්ලා ඉවරලා එක්සත් ජාතික පක්ෂයේ පළාත් පාලන නියුක්ති සහ අනිත් දිර පෙන්නවා අපිට වෙනම පක්ෂයක් හදන්න අවසර දීලා තියෙන එක නිසා කිසි දෙයකට බය වෙන්නට එපා. වගකීම් මම ගන්නවා, මන්ත්‍රීවරුන්ගේ ආරක්ෂාව මම ගන්නවා, නීතිඥ මට ඉන්නවා, මම නඩු කියනවා කියලා. ඔවුන්ගේ ආරක්ෂාව පවත්වනවා කියලා. ඒ අනුව අපේ මුලා වෙච්ච පළාත් පාලන නියෝජිතයෝ වැඩි පිරිසක් සජිත් ප්‍රේමදාසත් එක්කලා ඒ අවස්ථාවේදී එකතු වුණා. ඒ වගේම අනිත් හම්බල ජනතාවත් එතන මුලා වෙලා එක්කාසු වුණා. දැන් මේ පළාත් පාලන මන්ත්‍රීවරු සම්බන්ධව අපි පක්ෂ ව්‍යවස්ථාවට අනුව කටයුතු කරනකොට ඒගොල්ලෝ ගිහිල්ලා ඉවරලා දිසා අධිකරණේ නඩුවක් පුරු කරා. දිසා අධිකරණේ නඩුවෙන් ඔවුන් පරාජයයි. ඒ කියන්නේ සජිත් පරාජයයි. ඊට පස්සේ දෙවෙනි නඩුව දැම්මා ගිහිල්ලා ඉවරලා අභියාචන අධිකරණේ. අභියාචන අධිකරණේ දාපු නඩු වෙනොත් ඒගොල්ලෝ පරාජයයි. ගිය මාසේ 21 වෙනිදා නඩු තීන්දුව දුන්නා ඔවුන්ගේ ඉල්ලීම් නිෂ්ප්‍රභා කරමින්. ඊට පස්සේ මේ මොඩ විපක්ෂ නායකවරයා තවත් මේ ජනතාව නැත්නම් පක්ෂිකය මුලා කරන්නට පළපාල මන්ත්‍රීවරු මුලා කිරීම සඳහා තමයි අපි මේක අතාරින්නේ. මේ දක්ෂ නීතිඥ මහතුරු ඉන්නවා, අපි මේ සම්බන්ධව සටන් කරනවා කියලා ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු තුනක් ගොනු කරා. ඊයේ දවසේ ශ්‍රේෂ්ඨාධිකරණයේ මේ නඩු තුන විමර්ශනයට ගත්ත වෙලාවේ අපේ පක්ෂයේ රොනල් පෙරේරා, ජසස් ආදී අපේ දක්ෂ නීතිඥ මහතුරු ටික එරාජ් මේ කණ්ඩායම අධිකරණයේදී කරුණු පෙන්වුවා. මූලික කරුණු පෙමින්නේ මේ නඩුව නිෂ්ප්‍රභා කරන්නට ශ්‍රේෂ්ඨාධිකරණයේ
විනිසුර මණ්ඩලය තීන්දුව කරා. ඒ අනුව දැන් සියලුම නඩු වලින් ඉදිරියට යන්න බෑ කියන කාරණේ තමයි පැහැදිලි වෙුණා. දැන් එන අපි ඒ වෙනුවෙන් മന്ത്രി දූර 72ක් පත් කරන්න දිනවා. මේ වෙනකොට මම මේ අතර ප්‍රසාසිරට වාර්තා කරලා ඉවරයි. ඉදිරි සතිය ඇතුළත වගේ එහෙම අලුත් മന്ത്രി දූර 72 ගැසට් කරන්න කටයුතු කරා. එතනින් අපි නතර වෙන්නේ නැහැ. තවදුරටත් සජිත් සමග ගිහිල්ලා ඉන්න එක්සත් ජාතික පක්ෂයත් එක්ක එකතු නොවී පොදු සමාව දුන්න පොදු සමාවෙන් ප්‍රයෝජන නොගත්ත උදවිය සියලු දෙනා සම්බන්ධව මසක් වගේ කැටි කාලයක් තුළ ඉතා වේගයෙන් විනය පරීක්ෂණ ටික අවසන් කරලා ඉවරලා ඒ උදවිය වෙනුවට අලුත් උදවියක් පත් කිරීමට පියවර ගන්නවා.